සුබ දවසක් කියලා පිළිගන්නවා SN Technology YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ දැනට තියෙන CD, DVD burning softwares අතරින් ඉතාමත් සරල සහ ලේසි burning tool එකක් ගැන. ඉතින් මේ tool එකේ නම තමයි BurnAware. ඔයාලට මම ඊට කලින් burning softwares දෙකක් ගැන වීඩියෝස් දෙකක් කරලා තියෙනවා. Nero සහ Shampoo කියන softwares දෙක. ඉතින් මේ software දෙකේත් වැරද්දක් නැහැ. නමුත් ටිකක් සංකීර්ණයි. මොකද මම එහෙම කියන්නේ සාමාන්‍යයෙන් CD එකක් හරි DVD එකක් හරි රයිට් කරගන්න අවශ්‍ය කෙනෙක්ට ගොඩක් ෆීචර්ස් තියෙන බර softwares ඇත්තටම තේරුමක් නැහැ. ඉතින් BurnAware කියන මේ burning tool එක බර software එකක් නෙවෙයි MB 23ක් වගේ පොඩි capacity එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි ඉක්මනින් ඕපන් වෙනවා ඕනම කෙනෙක්ට යූස් කරන්න පුළුවන් විදිහේ සරල ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ burning software එකෙත් pre version එකක් සහ pro version කියලා version දෙකක් තියෙනවා. ඉතින් normal අපේ වැඩ ටික කරගෙන යන්න මේ pre version එක ප්‍රමාණවත්. අපි බලමු කොහොමද මේක use කරන්න කියලා. ඉතින් ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා යමු වීඩියෝ එකට. ඔයාට මේ software එක download කරගන්න Google search bar එකේ search කරන්න BurnAware කියලා. ඊට පස්සේ එන මේ පළවෙනි link එක click කරන්න. ඉතින් මේක තමයි BurnAware official website එක. මෙන්න මෙතන තියෙනවා download කියලා අන්න ඒක click කරන්න. ඊට පස්සේ අපිට මෙතන දීලා තියෙනවා download option තුනක්. ඉතින් මේ මුලින්ම තියෙන්නේ pre version එක, අනිත් දෙකම trial version. දවස් 7යි pre use කරන්න පුළුවන්. ඊට පස්සේ buy කරන්න කියනවා. ඒ කියන්නේ දිගටම use කරන්න නම් යම්කිසි මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මම නම් හිතන්නේ අපිට මේ pre version එකේ තියෙන features හොඳටම ඇති කියලා. ඔයාලට කැමති නම් ගෙවීමක් කරලා full features use කරන්නත් පුළුවන්. මම දැන් මේ pre version එක download කරගන්නවා. ඊට පස්සේ මේක install කරගන්න. මෙන්න මේ විදිහට තමයි මේකේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම ඔයාලට මේක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ප්‍රධානම මෙනු බාර් එකේ මුලින්ම තියෙනවා ෆයිල් කියලා. ඒක ක්ලික් කරලා අපි බලමු. මෙතනදී අපිට පුළුවන් අපි රයිට් කරන්න යන ඩිස්ක් එක data විදිහටද නැත්නම් වීඩියෝද MP3ද ඔඩියෝද කියලා කෙලින්ම තෝරලා දෙන්න. ඊළඟට තියෙනවා settings. එතන මොකුත් වෙනස් කරන්න යන්න එපා. ඒ විදිහටම තියන්න. ඊළඟට තියෙනවා view කියලා. එතනදී අපිට පුළුවන් මේ software එකේ interface එක, ඒ කියන්නේ පෙනුම වෙනස් කරගන්න. මුලින්ම තියෙනවා icon කියලා. ඊළඟට තියෙනවා basic. ඊට පස්සේ තියෙනවා categories කියලා. බලමු එකින් එකට වෙනස් කරලා කොහොමද මේ interface එක වෙනස් වෙන්නේ කියලා. ඊළඟට තියෙනවා classic icons කියලා. එතනට ටික් එකක් වැටිලාමයි තියෙන්නේ. ඒක අයින් කරපුවාම icon එක මේ විදිහට වෙනස් වෙනවා. ඔයාලට කැමති විදිහට මේවා වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට තියෙනවා theme කියලා. එතනින් පුළුවන් ඔයාලට කැමති කලර් එකකට මාරු කරගන්න.
ඊට පස්සේ මෙතන තියෙනවා data කියලා. ඒක ක්ලික් කරාම මෙන්න මෙතනින් ඒකට අදාළ burn option ටික එනවා. හැම option එකක්ම යටින් මෙන්න මේ විදිහට ඒකට අදාළ details මෙයාලා ලබා දීලා තියෙනවා. ඒක නිසා හැම එකක්ම මම විස්තර කරන්න යන්නේ නැහැ.